අපි හැමෝම ජීවේ කොටසක්නේ. ඒත් කවදා හරි හිතලා තියෙනවද මේ පුදුම ජීවය පරම්පරාවෙන් පරම්පරාවට කොහොමද නොනැසී ඉදිරියට යන්නේ කියලා? හරි, මේ විග්‍රහයෙන් අපි බලමු ඒ අභිරහස ගැන. හරි. මෙහෙම හිතමුකෝ. ගහක්, සතෙක්, මිනිහෙක් කවුරු වුණත් හැම ජීවියෙක්ම කවදා හරි මැරෙනවා. ඒකේ තමයි ඇත්ත. එහෙමනම් කොහොමද මේ ලෝකේ ජීවේ තාමත් තියෙන්නේ? අන්න ඒ ප්‍රශ්නෙට උත්තරේ තමයි ප්‍රජනනය. අපි අද කතා කරන්න යන්නේ ඒ ගැන. හරි. ඉතින් අපි මේ ගමන යන්නේ මෙහෙමයි. මුලින්ම පැවැත්මේ පදනම ගැන බලමු. ඊට පස්සේ ජීවයේ තියෙන ප්‍රධාන සැලසුම් දෙක මොනවාද කියලා කතා කරමු. ඊළඟට ශාක රාජධානියේ උපාය මාර්ග ගැනත් අන්තිමට මානව ප්‍රජනනයේ කතාවයි ඒ එක්කම එන සෞඛ්‍ය සහ වගකීම ගැනත් බලමු. හොඳයි. එහෙනම් පටන් ගමු පළවෙනි කොටසින්. පැවැත්මේ පදනම. අපි බලමු ප්‍රජනනය කියන්නේ මොකක්ද කියලා හරියටම. සරලවම කිව්වොත් ප්‍රජනනය කියන්නේ එක ජීවි පරම්පරාවක් තවත් පරම්පරාවක් බිහි කරන එක. හරිම සරලයි. මේක තමයි ඇත්තටම ජීවයන් නොනැසී තියෙන හේතුව. එක පරම්පරාවකින් ඊළඟ පරම්පරාවට ජීවය කියන පහන අරන් යනවා වගේ දෙයක්. හරි. ඉතින් මේ ජීවය පවත්වාගෙන යන්න ජීව ලෝකේ ප්‍රධාන සැලසුම් දෙකක් පාවිච්චි කරනවා. මොනවද? අලිංගික සහ ලිංගික ප්‍රජනනය. අපි බලමු ඒ දෙක ගැන. මේ දෙකේ වෙනස හරිම පැහැදිලි. අලිංගික ප්‍රජනනය කියන්නේ හරියට ෆොටෝකොපියක් ගහනවා වගේ. ඉන්නේ එක මාතෘ ජීවියයි බිහි වෙන්න පැටවුන් ජානමය වශයෙන් ඒ වගේමයි. කිසිම වෙනසක් නැහැ. හැබැයි ලිංගික ප්‍රජනනය ඒක ඊට වඩා ගොඩාක් වෙනස්. එතනදී දෙමව්පියන් දෙන්නෙක් ඉන්නවා. ඒ දෙන්නගෙම ජාන එකතු වෙලා අලුත්ම විදිහක අලුත් ලක්ෂණ තියෙන ජීවියෙක් බිහි වෙනවා. අන්න ඒකෙන් තමයි ජානමය විවිධත්වය ඇති වෙන්නේ. හරි, අපි දැන් පොඩ්ඩක් ශාක ලෝකයේ පැත්තට හැරෙමු. බලමු මේ ක්‍රම දෙක ශාක කොච්චර අපූර්වට පාවිච්චි කරනවද කියලා. සමහර ශාක නම් හරියට සබාදහමේ ෆොටෝකොපි මැෂින් වගේ. ඒ කියන්නේ තමන්ගේම කොටසකින් අලුත් පැලයක් හදනවා. හිතන්නකෝ කරපිංචා, දෙල් වගේ ශාක මුල් වලින්, අක්කපාන කොළ වලින්, කෙසෙල් අන්නාසි මොරෙයන් වලින් මේ විදිහට තමන්ගේම කොටසකින් අලුත් පරම්පරාවක් හදනවා. හරිම වේගවත් ක්‍රමයක්. හැබැයි මතක තියාගන්න මේ හැම පැලයක්ම මෞෂාකයේම ක්ලෝනයක්. හොඳයි. ඉතින් මිනිස්සුත් මේ ස්වභාවික ක්‍රියාවලිය තමන්ගේ වැඩවලට පාවිච්චි කරනවා. බද්ධ කිරීම කියන්නේ ඒකට නියම උදාහරණයක්. හිතන්නකෝ හරිම රසපලතුරක් තියෙන ගහක අත්තක්, ඒ කියන්නේ අනුච්චය අරගෙන ලෙඩ රෝග වලට ඔරොත්තු දෙන ශක්තිමත් ගහක කන්දකට, ඒ කියන්නේ ග්‍රාහක කන්දට සම්බන්ධ කරනවා. එතකොට මොකද වෙන්නේ? අපිට ඒ හොඳ ගතිගුණ දෙකම තියෙන අලුත් ශාකයක් හදාගන්න පුළුවන්. හරි. අලිංගික ප්‍රජනනයේ පැත්තකින් තියමු. ශාකවල ලිංගික ප්‍රජනනය ගැන කතා කරද්දී ඒකේ හදවත තමයි පුෂ්පය. ඒ කියන්නේ මල. මේකේ ප්‍රධාන කොටස් හතරක් තියෙනවා. මනිය, මකුටය, පුමංගය සහ ජායාංගය. මේකෙන් පුමංගය කියන්නේ පුරුෂ කොටස, ජායාංගය කියන්නේ ස්ත්‍රී කොටස. ඉතින් මේ ගමන පටන් ගන්නෙ මෙම්මයි. මුලින්ම පරාගයක් ඇවිත් ජායාංගයේ කලංකයේ මතට වැටෙන්න ඕන. ඒකට අපි කියනවා පරාගණය කියලා. ඊට පස්සේ තමයි වැදගත්ම දේ සංසේචනය. ඒ කියන්නේ පරාගයේ තියෙන පුරුෂ ජන්මාණුව ඩිම්බයත් එක්ක එටුටු වෙන එක. අන්න එතකොට තමයි බීජය හැදෙන්නේ. ඊට පස්සේ ඩිම්බකෝෂය ඒ බීජය ආරක්ෂා කරන්න ඵලයක්, ඒ කියන්නේ ගෙඩියක් බවට පත් වෙනවා. හරි. ශාක ගැන ඇති. අපිට නෙමෝ අපිට ගොඩක්ම සමීප ඒ වගේම සංකීර්ණ මාතෘකාවකට. ඒ තමයි මානව ප්‍රජනනය. මිනිස්සෙකුට ප්‍රජනනය කරන්න පුළුවන් වෙන්න පටන් ගන්නේ යොවුන් වියේදී, ඒ කියන්නේ පියුබර්ටි කාලයේදී. මේක ඇත්තටම ජීවිතේ ලොකු වෙනසක් වෙන කාලයක්. ශරීරයේ හෝමෝන ක්‍රියාකාරීත්වය නිසා ලොකු ශාරීරික මානසික වෙනස්කම් ගොඩක් සිද්ධ වෙනවා. මේ කාලෙදී පුරුෂ සහ ස්ත්‍රී ශරීරවල වෙනස්කම් සිද්ධ වෙන විදිහ වෙනස්. පුරුෂ ශරීරය ගත්තොත් රැවුලෙනවා, කටහඬ ගැඹුරු වෙනවා, උරහිස් පළල් වෙනවා, ඒ වගේම ශුක්‍රාණු නිපද වෙන්න පටන් ගන්නවා. ස්ත්‍රී ශරීරයේදී පියයුරු වර්ධනය වෙනවා, උකුල පළල් වෙනවා, ආර්තවය පටන් ගන්නවා. මේවට තමයි අපි ද්විතීයික ලිංගික ලක්ෂණ කියන්නේ. ස්ත්‍රී ප්‍රජනන පද්ධතියේ තියෙන හරිව වැදගත් දෙයක් තමයි ආර්තව චක්‍රය. මේක සාමාන්‍යයෙන් දවස් 28ක විතර චක්‍රයක්. මේකේ අරමුණ තමයි හැම මාසෙකම ශරීරය ගැබ් ගැනීමකට සූදානම් කරන එක. මුල් දවස් ටිකේ ගර්භාෂය ආස්තරය ගැලවිලා යනවා. ඊට පස්සේ ඒක ආයෙත් හැදෙනවා. දවස් 14කදී විතර ඩිම්බයක් මෝචනය වෙනවා. ඊට පස්සේ ගර්භාෂය තවත් ඝනකම් වෙලා ගැබ් ගැනීමකට සූදානම් වෙනවා.
මිනිස් ජීවිතයක ආරම්භය හරිම පුදුමයි. එක පටන් ගන්නෙ තනි සෛලයකින්. ශුක්‍රාණුවක් පැලෝපිය නාලයේදී ඩිම්බයක් එක් එකතු වුණාම, ඒ කියන්නේ සංසේචනය වුණාම යුක්තාණුව කියන තනි සෛලය හැදෙනවා. එතනින් පස්සේ වෙන්නේ පුදුම දෙයක්. ඒ සෛලය 1 2 2 4 විදියට වේගයෙන් බෙදිලා සෛල ගුලියක් හැදිලා පළවෙනි සතිය අවසාන වෙද්දී ගර්භාෂ බිත්තියේ ගිහින් ඇලෙනවා. අධිරෝපණය කියන්නේ අන්න ඒකට. අන්න එතනින් පස්සේ තමයි මාස 9ක පුදුම ගමනක් පටන් ගන්නෙ. බලන්නකෝ මාස 3ක් වෙද්දිම හඳුනා ගන්න පුළුවන් මිනිස් රූපයක් හැදෙනවා. ඇඟිලි, පතුල් පවා හැදෙනවා. මාස 5ක් වෙද්දි මවට චලනයන් දැනෙන්න පටන් ගන්නවා. හෘදේ ස්පන්දනය ඇහෙනවා. අන්තිමට මාස 9ක් ගියාම ඒ මුලින්ම තිබුණු තනි සෛලය කිලෝග්‍රෑම් 2.5ක් 3.5ක් විතර බර උපතට සූදානම් සම්පූර්ණ දරුවෙක් බවට පත් වෙලා. හොඳයි. ප්‍රජනනය කියන්නේ ජීවයේ හරිම සුන්දර දෙයක්. ඒත් එක්කම එන වගකීම් සහ සෞඛ්‍යමය කාරණු ගැන අපි දැනුවත් වෙන්නම ඕන. ඉතින් අපි දැන් ලිංගිකව සම්ප්‍රේෂණය වන රෝග, ඒ කියන්නේ STDs ගැන ටිකක් කතා කරමු. මේ රෝග ඇති වෙන්නේ විවිධ බැක්ටීරියා සහ වෛරස් වලින්. උදාහරණයක් විදිහට ගොනෝරියා, සිෆිලිස්, හර්පීස්, ඒ වගේම AIDS, ඒ කියන්නේ HIV වෛරසය නිසා ඇතිවෙන රෝගය. මේවා ප්‍රධාන වශයෙන් පැතිරෙන්නේ අනාරක්ෂිත ලිංගික සම්බන්ධතා හරහා. ඉතින් මේ රෝග ගැන දැනුවත් වෙලා ආරක්ෂිත ක්‍රමවේද අනුගමනය කරන එක Tamanගේත් අනිත් අයගේත් සෞඛ්‍ය ආරක්ෂා කරගන්න තියෙන හොඳම විදිහ. හරි. එහෙනම් අපි මේ කතා කරපු හැම දෙයක්ම ගැන පොඩ්ඩක් ආපහු හැරිලා බලමු. අපිට ක්‍රම දෙකක් හම්බුණා. එකක් අලිංගික ප්‍රජනනය, ඒ කියන්නේ නියම පිටපත් හදන එක. අනික ලිංගික ප්‍රජනනය, ඒ කියන්නේ අලුත් අනන්‍ය සංයෝජන හදන එක. ඉතින් ප්‍රශ්නේ මේකයි. නිරන්තරයෙන් වෙනස් වෙනු මේ ලෝකේ ජීවය අනාගතයට වඩාත්ම වැදගත් වෙන්නේ මොකක්ද? නියම පිටපත්ද නැත්නම් විවිධත්වයද? මේක ටිකක් හිතන්න වටින දෙයක්.